අපි කොහොම වුණත් හැමදාම තාප්පෙට හරි දානවා. නමුත් අද කුරුල්ලෑල්ලක් හදලා මෙතන කුරුල්ලෑල්ලක් හදලා අපි අද කුරුල්ලන්ට කෑම දානවා. වැඩිම කන්නේන්නේ ලේනි. තමයි. ලේන අපි මෙතනින් මුලින් අඹ කෑල්ලක් තියලා බැලුවොත් එතකොට ලේන ඇවිල්ලා කෑවා. එතකොට අපි තීරණය කරා මෙයාට බය නැහැ. බය නැහැ. මෙතන කුරුල්ලෑල්ලක් සෙට් කරන්න ඕනේ කියලා අපි තීරණය කරා. මේ වගේ කෑම තැටියක් හදලා සතුන් වෙනවද කියලා ආසාව සතුන් වෙන හැටි ආසාවෙන් බලාගෙන ඉන්න. ඒක සාර්ථක වුණොත් අපේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න.